සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් සාමාන්‍යයෙන් අපි video editing කරද්දී නැත්නම් Adobe Premiere භාවිතා කරද්දී අපිට අවශ්‍ය වෙන දෙයක් නේ transitions කියන්නේ. ඉතින් යම් video cuts අපිට smoothly switch වෙන විදිහට හදන්න නම් අපිට සිද්ධ වෙනවා ඒකට transition එකක් add කරගන්න. හැබැයි ගොඩ දෙනෙක් මේ transitions හොයාගද්දී ටිකක් heavy packs ඒ වගේම GPU acceleration එක වැඩිපුර අවශ්‍ය වෙන දේවල් use කරනවා. ඉතින් මේක ටිකක් headache එකක්. හැබැයි කවුරුත් හිතන්නේ නැහැ Adobe Premiere තුලින්ම අපිට create කරගන්න පුළුවන් transitions තියෙනවා කියලා. ඉතින් මේ විදිහේ ගොඩක් effects අපිට create කරන්න පුළුවන්. ඉතින් මම ඔයාලට අද එක transitions effect එකක් ගැන කියලා දෙනවා. මේක සරලවම තප්පරයකින් create කරගන්න පුළුවන් transitions effect එකක්. මේ transition effect එකේ නම තමයි glow transitions. ඉතින් කතා කරමු Adobe Premiere තුලින් සරලව මේ විදිහේ transition එකක් එක තප්පරයකින් create කරගන්නේ කොහොමද කියලා. දිගටම එකතු වෙලා ඉන්න වීඩියෝ එකත් එක්ක. අද අපි වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ keysfan.com වෙබ්සයිට් එක. ඉතින් ඔයාලා දැනට පාවිච්චි කරන Windows operating system එක original එකක් නෙවෙයි නම් keysfan හරහා ඔයාලට හැකියාව තියෙනවා product keys purchase කරන්න. මේකට ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ links මම දාලා තිනවා. ඒ links follow කරලා එන්න product page එකට. මේ product page එකේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows 10, Windows 11 වගේ OS වලට keys purchase කරන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි Microsoft Office package එකටත් ඔයාලට keys purchase කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාලට මුලින්ම කරන්න තියෙන අවශ්‍ය product එක තෝරන්න. product එක තෝරලා billing address එක වගේම email එකක් card details වගේ දේවල් fill කරලා මේ key එකක් සරලව purchase කිරීමේ හැකියාව තියෙනවා. ගොඩක් අය මගෙන් අහන ප්‍රශ්නයක් තමයි මේ keys lifetime ද නැත්නම් මේවා expire වෙනවද කියලා. එහෙම කිසිම දෙයකට බය වෙන්න දෙයක් නැහැ. මේ keys lifetime තමයි ඔයාලට හම්බ වෙන්නේ. මොකක් හරි issue එකක් තියෙනවා නම් keysfan.com website එකේ 24/7 customer service එකක් දීලා තියෙනවා. ඔයාලට පුළුවන් එයාලව contact කරගෙන මොකක් හරි issue එකක් තියෙනවා නම් ඒකත් විසඳ ගන්න. හැමදාමත් වගේ මතක් කරනවා subscribe කරේ නැත්නම් අපිව subscribe කරලා අනිවාර්යෙන්ම එකතු වෙන්න. දැනට නම් ලක්ෂයේ goal එක achieve කරලා තියෙන්නේ. ඉතින් මම දන්නේ tutorial channel එකක් විදිහට මේක 1 million වලට යන්න පුළුවන් වෙයිද? 1 million achieve කරද්දි මම මේ ලෝකේ ඉඳීද කියලා කියන්නත් බෑ. ඉතින් කොහොම වුණත් ඔයාලට පුළුවන් කමක් තියෙනවා CREATIVEARTLK channel එක ලක්ෂ 2 goal එකට ඉක්මනටම අරන් යන්න. ඒකට කරන්න තියෙන්නේ අපේ content share කරන්න. Photoshop basic තියෙනවා. ඒ වගේම Adobe Premiere මුල ඉඳලා පටන් ගත්ත videos තියෙනවා. විශේෂයෙන්ම ඔයාලා Fiverr ඒ වගේම Upwork සහ freelancer වගේ sites වල වැඩ කරන්න බලාපොරොත්තු වෙනවා නම් ඩොලර් ඔයාලට earn කරන්න අවශ්‍ය නම් මෙන්න video editing පැත්තෙන් ඔයාලට දැනුමක් ලබා ගන්න ඕන නම් CREATIVEARTLK channel එකේ video editing Premiere playlist එක මුල ඉඳලා follow කරන්න ඔයාලට හොඳ දැනුමක් ලබා ගන්න පුළුවන්. හරි අපි යමු Adobe Premiere එක පැත්තට කොහොමද මේ glow effect එක create කරන එක සම්පූර්ණයෙන්ම දැනගන්න. මම මේ විදිහට Adobe Premiere software එක open කරගෙන තියෙනවා. ඒ වගේම තමයි මම කලින් කරපු නැත්නම් කලින් edit කරපු project එකකුත් මේ විදිහට open කරගෙන ඉන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මගේ playhead එක මේ section එකේ තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මේ තියෙන layer එක තමයි මගේ transition එක. මම ඔයාලට example එකක් පෙන්නන්නම්. මම මේ විදිහට playhead එක scrub කරනවා මේ විදිහට. ඔයාලට පේනවා ඇති මගේ first clip එකේ ඉඳලා ඊළඟ clip එකට switch වෙද්දි glow effect එකක් එක්ක තමයි switch වෙන්නේ. අතරම සංකීර්ණ transitions දානවට වඩා මේ transition එක මම හිතනවා ඉතාමත් සරල ඒ වගේම simple transition එකක් කියලා. හරි මේ වැඩේ කරන්න ඔයාලට අවශ්‍ය වෙනවා මුලින්ම effect control panel එක ඒ වගේම effect panel එක. ඉතින් මේ panels ඔයාලට ලබා ගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන් window කියන menu එකට ගිහිල්ලා effect control එක සහ effect panel එක කියලා මේකේ ඔයාලට බලා ගන්න පුළුවන්. right මම මුලින්ම කරන්නේ මෙන්න මේ transition එක පොඩ්ඩක් එහාට ගන්නවා. මොකද මම අලුතෙන් මේක recreate කරන නිසා. right ඊට පස්සේ මම මුලින්ම යනවා මගේ project panel එකට. project panel එකට ඇවිල්ලා මට අවශ්‍යයි adjustment layer එකක් create කරගන්න. ඒකට ඔයාලට පුළුවන් project panel එකේ empty section එකක right click කරලා new items ගිහිල්ලා මෙතන adjustment layer කියන එක select කරන්න පුළුවන්. නැත්නම් ඔයාලට පුළුවන් project panel එකේ පහතට මෙන්න පහතටම ආවට පස්සේ මේ විදිහට new item icon එක බලා ගන්න පුළුවන්. මේක select කරලත් ඔයාලට සරලවම adjustment
layer එකක් create කරගන්න පුළුවන්. මම මේ විදිහට adjustment layer කියන එක උඩ select කරනවා. ඊට පස්සේ මේ විදිහේ window එකක් එනවා. මේ window එකේ කිසිම දෙයක් වෙනස් කරන්න නැහැ. මම මේ window එක මේ විදිහටම okay කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති අපේ adjustment layer එක create වුණා. ඊට පස්සේ මම කරන්නේ මේ adjustment layer එක drag and drop කරගෙන එනවා මගේ timeline එකට ගෙනලා අතාරිනවා. මතක තියාගන්න අපේ video clip එකට උඩ layer එකට තමයි මේ adjustment layer එක add කරන්න ඕන. ඊට පස්සේ මම කරන්නේ මේ adjustment layer එක select කරලා Control R press කරනවා. ඊට පස්සේ අපිට හැකියාව තියෙනවා මෙතන duration කියන section එකෙන් අපේ layer එකේ length එක හදාගන්න. ඉතින් මම මේක millisecond 20ක් වගේ තමයි දෙන්නේ. මම මෙතන 4 තියෙන තැන 0 කරගන්නවා. ඊට පස්සේ මෙතන 29 තියෙන තැන මම 20ක් කියලා type කරනවා. 20ක් හරි 19ක් හරි වාට දෙන්න පුළුවන්. මම මෙතන 20ක් type කරගන්නවා. ඊට පස්සේ සරලවම කරන්න තියෙන්නේ මේ window එක okay කරන්න. දැන් ඔයාලට පේනවා ඇති අපේ adjustment layer එක millisecond 20 length එකට create වුණා. ඊට පස්සේ මම කරන්නේ ඔයාලට පේනවා ඇති මේ තියෙන මගේ video clips දෙක වෙන තැන මම හරියටම මගේ මේ adjustment layer එක center එකට ගේනවා. මේක හරියටම අවශ්‍ය නැහැ. ඔයාගේ ඇස් මට්ටමට මේක කරගන්න පුළුවන්. හරි ඊට පස්සේ මම කරන්නේ මේ adjustment layer එක select කරලා තියෙන්නේ මම යනවා effect panel එකට effect panel එකේ video effects වලට යනවා ඊට පස්සේ color correction කියන folder එක මම මේ විදිහට arrow එක select කරලා open කරගන්නවා ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් lumetri color කියලා preset එකක් තියෙනවා ඉතින් මෙතන ඔයාලට folder එකෙන් තෝරගන්නත් පුළුවන් නැත්නම් මෙතන කෙලින්ම lumetri color කියලා search කරන්න එතකොටත් ඔයාලට ලේසියෙන්ම මේ preset එක නැත්නම් මේ effect එක හොයාගන්න පුළුවන් මම මේක drag කරගෙන ඇවිල්ලා drop කරනවා මගේ adjustment layer එකට. ඊට පස්සේ මම නැවතත් මගේ adjustment layer එක select කරගෙන ඉන්නේ. මම යනවා effect control panel එකට. හරි ඊට පස්සේ මේ තියෙන අපේ lumetri color preset එක. මම යනවා එතන basic correction වලට. basic correction ගියාට පස්සේ ඔයාට ඒක යටතේ බලා ගන්න පුළුවන් මෙතන තියෙන white balance, temperature, ඒ වගේම tint saturation මේ වගේ ගොඩක් තියෙනවා. මෙතන පහතට ආවහම ඔයාට exposure කියලා unit එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට තියෙන්නේ මේ exposure unit එක තරමක් වැඩි කරන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මෙතන value එක select කරගෙන මේ විදිහට දකුණු අත පැත්තට drag කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති ඔයාගේ වීඩියෝ එකේ exposure level එක වැඩි වෙනවා. ඉතින් මේක ඔයාලට කැමති විදිහකට හදා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී පෙන්නුවේ effect වලට ගිහිලා lumetri color එක add කරලා ඒක effect control වලින් adjust කරන විදිහනේ. එහෙම නැතුව ඔයාලට හැකියාව තියෙනවා මම නැවතත් effect වලට ගිහිලා මේ lumetri color එක select කරලා ඒක delete කරගන්නවා. ඉතින් මෙහෙම preset එක add කරන්නේ නැතුව ඔයාලට හැකියාව තියෙනවා lumetri color කියන panel එක මෙතනින් ගන්න පුළුවන් මම දැනටමත් මේ panels අතරේ lumetri color panel එක add කරගෙන තියෙන්නේ. ඉතින් මේ panel එක නැත්තම් ඒකත් ඔයාලට window කියන menu එකෙන් lumetri color කියන panel එක හොයාගන්න පුළුවන්. ඊට පස්සේ adjustment layer එක select කරලා basic corrections වලට යන්න. ඊට පස්සේ මෙතන light කියලා ඔයාලට option එකක් බලා ගන්න පුළුවන්. මෙතන exposure කියලා value එකක් තියෙනවා. මේ exposure value එක වැඩි කළත් අපිට මේ වීඩියෝ එකේ අපිට ඕන දේ කරගන්න පුළුවන්. ඉතින් මම මෙතන exposure value එක හැදුවාම ඔයාලට පේනවා ඇති effect control එකට automatically මාර lumetri color කියන preset එක add වුණා. ඉතින් මේ දෙවිදිහටම ඔයාලට try කරලා බලන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මම මේ විදිහට exposure එක හදා ගන්නවා මට ඕන විදිහට. හරි මේ විදිහට හැම දෙයක්ම හදාගෙන ඊට පස්සේ මට අවශ්‍යයි මේ transition එක මගේ screen එකට smoothly මතුවෙලා ඒ වගේම smoothly නැවත නොපෙනී යන්න හදාගන්න. ඒකට මම කරන්නේ මගේ playhead එක මගේ මේ adjustment layer එකේ මුලට ගේනවා මේ විදිහට හරියට මුලට ගේන්න. ඊට පස්සේ adjustment layer එක select කරන්න. ඊට පස්සේ මම නැවතත් යනවා effect control panel එකට ගිහිල්ලා මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් opacity කියලා option එකක් තියෙනවා. මෙතන drop down එක select කරනවා. ඊට පස්සේ මම මෙතන opacity එක ඉස්සරහන් තියෙන stopwatch එක එකපාරක් press කරනවා ඊට පස්සේ ඒක blue color වෙනවාට පේනවා ඇති ඊට පස්සේ මම කරන්නේ ටිකක් විතර මේ විදිහට මගේ playhead එක ඉස්සරහට ගෙනියනවා මගේ keyframe timeline එකේ නැත්නම් ඔයාට timeline එකට ඇවිල්ලත් playhead එක ඉස්සරහට ගෙනියන්න පුළුවන් මේ විදිහට ඉස්සරහට ගෙනියනවා ඊට පස්සේ මම කරන්නේ නැවතත් මෙතන opacity කියන එක ඉස්සරහට ඇවිල්ලා ඔයාට පේනවා ඇති මෙතන keyframe icon එක තියෙනවා මම මේක select කරනවා select කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙතන තව key එකක් add වුණා ඊට පස්සේ මම මෙන්න මේ left arrow එක select කරලා නැවතත් මගේ මුල් key එකට එනවා ඊට පස්සේ එතන value එක මම බිංදුවක් විදිහට දීලා enter කරනවා ඊට පස්සේ නැවතත් මම timeline එකට එනවා අපි බලමු timeline එකට ඇවිල්ලා මේක play කරලා දැන් ඔයාලට පේනවා ඇති මගේ මේ glow effect එක smoothly මගේ screen එකට appear වෙනවා ඒ වගේම තමයි මට ඒක end කරගන්නත් ඕනේ smoothly නොපෙනී යන විදිහට ඊට පස්සේ මම adjustment layer එකේ අවසානයට එනවා
අවසානයේට ඇවිල්ලා මම නැවතත් යනවා effect control එකට. effect control එකට ගිහිල්ලා මම නැවතත් key icon එක එකපාරක් press කරලා මේ විදිහට key එකක් create කරගන්නවා. ඊට පස්සේ ඒක value එක මම දෙනවා 0 විදිහට. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ මැද key එක තව ටිකක් මම center එකට adjust කරගන්නවා මේ විදිහට. ඒ වගේම තමයි මේ අවසාන key එක තව ටිකක් end එකට adjust කරනවා. මෙන්න මේ timeline එකෙන් represent වෙන්නේ අපේ adjustment layer එකේ length එක. ඒ කියන්නේ මෙන්න මේ section එක adjustment layer එකේ මුල, ඒ වගේම තමයි මේ section එක මැද, ඒ වගේම තමයි මේ section එක අවසානයේ. දැන් අපි බලමු මේ effect එක play කරලා මොන වගේද play වෙන්නේ කියලා. දැන් ඔයාලට පේනවා ඇති ගොඩක් ලස්සනට මේ transition එක create වෙලා තියෙනවා. ඉතින් මේ transition එක අපිට හැමතිස්සෙම create කර ඉන්න අවශ්‍ය නැහැ. අපිට පුළුවන් මේ transition එක preset එකක් විදිහට save කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ නැවතත් යන්න effect control එකට ගිහිල්ලා මෙතන lumetri color එක select කරන්න. ඒකෙන් තමයි අපි exposure එක වැඩි කරගත්තේ. ඊට පස්සේ අපි opacity එකත් මේකේ වෙනස් කරානේ keyframes add කරලා. ඊට පස්සේ control එකත් එක්ක මේ opacity කියන එකත් select කරන්න. ඊට පස්සේ මෙන්න මේ opacity කියන එකට right click කරන්න. right click කරාට පස්සේ මෙතන save preset කියලා option එකක් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් එනවා. මේ window එකේ ඔයාගේ preset එකට කැමති නමක් දෙන්න. මම මෙතන glow transitions කියලා නම දෙනවා. ඊට පස්සේ මේ window එක okay කරන්න. okay කරාට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මම නැවතත් මේ create කරපු effect එක delete කරගන්නවා. delete කරගෙන අපි adjustment layer එක අලුතෙන් add කරගමු. මම මේ විදිහට adjustment layer එක add කරා. ඊට පස්සේ Control R press කරලා මේකේ duration එක මම හදා ගන්නවා. ඊට පස්සේ මේ window එක okay කරනවා. ඊට පස්සේ මේ adjustment layer එක මම center එකට ගේනවා. දැන් මම කරන්නේ මගේ playhead එක මේ adjustment layer එකේ මුලටම අරන් ගිහිල්ලා ඊට පස්සේ adjustment layer එක select කරලා මම යනවා effect වලට. effect වල presets කියන fold එකේ drop down එක මම open කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මේ තියෙන අපි create කරපු glow transition එක. ඉතින් ඔයා මෙතන fold එක ඇතුළට යන්න ඕන නැහැ. ඔයාලට මෙතන නම search කරලත් මේ transition එක හොයාගන්න පුළුවන්. ඔයා save කරපු transition එක. ඊට පස්සේ මම කරන්නේ මේ preset එක ඇදගෙන ඇවිල්ලා මගේ adjustment layer එකට අතාරිනවා. දැන් ඔයාලට පේනවා ඇති අපි කලින් create කරපු keyframes ටිකත් ඒ විදිහටම තියෙනවා. ඒ වගේම lumetri color එකත් ඒ විදිහටම තියෙනවා. දැන් අපි බලමු මේක play කරලා. ඉතින් ඔයාලට මෙන්න මේ විදිහට සරලව glow transition එකක් create කරගන්න පුළුවන්. මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් ඔයාලා මේ වගේ effects create කරලා තියෙනවද මීට කලින්? සහ ඔයාලා මේ විදිහේ transitions හදන්න දන්නවද? ඉතින් ඔයාලගේ දැනුම share කරගන්න යම්කිසි transition එකක් ඔයා මේ විදිහට හදන්න දන්නවා නම් දාන්න comment එකක් path එක සහ කරන විදිය දාලා comment එකක් විදියට දාන්න. මම හිතනවා එතකොට අනිත් අයටත් ඒ comments ගොඩක් වැදගත් වෙයි කියලා. ඒ වගේම තමයි අපේ Telegram group එකට join වෙන්න පුළුවන්. ඔයාගේ දැනුම Adobe Premiere ගැන වෙන්න පුළුවන්, නැත්නම් 3D වැඩ සම්බන්ධව වෙන්න පුළුවන්, Illustrator වෙන්න පුළුවන්, Photoshop වෙන්න පුළුවන්. මේ දැනුම ගොඩක් අයත් එක්ක share කරගන්න, දන්නේ නැති ඒවා ඉගෙන ගන්න අපේ Telegram channel එකට, Telegram group එකට join වෙන්නත් පුළුවන්. ඉතින් ආයෙත් අලුත් content එකක් අරන් එමේ බලාපොරොත්තු වෙන්න මම sign out වෙනවා. මම ස්ටීෆන් ඇන්ඩර්ස්. ඔයාලා හැමදෙනෙක්ටම සුබම සුබ දවසක්.